ඇතුලේ ඇතුලේ ඉන්නවා. Oh my God, bro. Oh, hell no, man. What the fuck, man? වාහන නැත්තේ කොහෙද මේ වාහන තියෙනවා පාර. දැන් දැන් පාර පනිමු. ඒ ගානින් පනිමු. තාම ඉඳපන් රෙඩ් ලයිට්. ආ හරි හරි හරි. ඈ සල්ලි දාන්න ඕන. කාටද? ලංකාව. ඔන්න යටද දාන්න ඕනේ. ඒ නෑ ඒක නෑ. යාගේ පදින්න. මොකද්ද යන් සීන් එක? ඇයි ඇපල් එකක් ගන්න බැරි? ඇයි ඇපල් එකක් ගන්න බැරි? සල්ලි තියෙන වෙලාව නෑ. සල්ලි තියෙන වෙලා නෑ. ගන්න අර අතන මේ ෆෝම් පුරවන්න වෙලාව. ගන්න ඕන අපිට මොනේ කම්පැනි එකට පොඩ්ඩක්. කොල්ලෝ අමාරුවෙන් ජීවත් වෙන්නේ. නේ? පාර මෙන්න ණය පොත මගේ. ඔව් බලන්න. මොනවද තියෙන්නේ? ණය විතරයි. නෑ. ණය පොත. ඒ මේ 84කට මං 10ක් දුන්නා, දැන් 10ක් දුන්නේ නෑ. මට එයා ගත්තේ නෑලුනේ. ආ. 10ක් නෑ දැන්. ඕක නෙමෙයි DBS card එක DBS ඇයි දැන් උඹට ඕනේ සල්ලි? මට තමයි ඕනේ. මුගේ දැන් මේ මුට ඕන කිව්වේ? නෑ හරි මං ගාව සල්ලි තියෙනවා. නෑ දැන් අර 15ක් විතරනේ අර 85න්. ඔව්. ඒ ඒකෙන් 85 10ක් මං ගන්න ඈ. 10ක් ගන්නවා. ඊට පස්සේ මට 5යි අතරින් දෙන්න ඕන හොඳේ. හරි හරි. අර ඒකෙන් දාලා තිබුණේ මේ මොකද්ද? FB එකට නැති වෙච්ච කාඩ් එක වැටලා තියෙනවා කියලා BOC card එක ෆ්‍රන්ට් එකයි බැක් එකයි CVV එකත් එක්ක ඔක්කොම දාලා. සිරාට කමෙන්ට් දාලා තියෙන ඔයට වැඩිය මොකෙක් හරි අහුල ගත්තා නම් එකයි යූස් කරන්නේ. දැන් 10ක් විතර යූස් කරනවා මේ. මොනවක් කරන්න ඕනේ? 50ක් දාන්න 50ක්. සල්ලි නම් කම්මැලි යන් බොස් ගියා. උකනවා සෙනඟ බලපන් මේ. දැන් ඉතින් බැංකොක් නේ. බැංකොක් නේ. පතාය වල බැංකොක් කොහෙන්ද එක්සිට් වෙන්නේ? එක්සිට් වෙන්න යන්නේ නෑ බං. කෝලුත් වෙනවා. කෝලුත් වෙනවද? ඔව්. හෙලෝ. උත්තෝ සල්ලි දැම්ම හොඳේ. මේකයි උඹලා මනුස්ස උත්තෝ තේරුම් ගනින්. මේ ඔය මම වර් කතා කරන්න එපා. Thank you කරලා කතා කරේ. උඹලා මනුස්සයෝ අපිත් මනුස්සයෝ. එහෙනම් මම කලින් තිබ්බේ මට දාපන්. බොරු කරන්න එපා හුත්තෝ. එක එක පක්ෂ වලට පුක දෙන්න හදන්න එපා. තේරෙනවද? මං ඊට පස්සේ මට ඇකවුන්ට් මට මේ HNB එකට යන්න බෑ. මං අර ෆෝන් එකක් ඉල්ලුණා ෆෝන් එකට නේ. ඔව් එල්ල ගහනකොටත් ඇවිල්ලා UMP කෙරී තමයි වැඩේ කරේ. හා හා බයි බයි බොස් නෑ එහෙනම්. තවත් ඉල්ලන්න එපා. ඔබ සීට් එකේදී මොන කාරණා ඉල්ලගන්නේ හොඳේ. මට සල්ලි දාපු 20000. ඒත් UMP මම හුත්තෝ යන්නේ ලයිට් එක දීපන්. ඒ ඇතිනේ. අර ඔබ ආන්ද ඉන්නේ. ඇයි මොකෝ සීන් එක? මේ මෙහෙම තියෙන්නේ කියලා. ඇයි? මම දන්නේ නෑ. නෑ මොකෝ සීන් එක? ඇයි මෙහෙම තියෙන්නේ? ඉතින් කට්ටිය පැත්තේ යන්න. අපිට මේ පැත්තේ. හුත්තෝ අන්ධයොන්ට යන්න තියෙන්නේ. ආ එහෙමද? අර උන්ගේ සැරයක් කරාම වදින්න. හැප් කරාම. යමන් ඉතින් මෙතන බලන් ඉන්න. ජෙනරල් නොලෙජ් එක සීරෝ ආ. ඔව්. ලස්සන කෙල්ලෝ ඉන්නවා. කාලේ මේ කෙල්ලෝ ගන්න උඹලා වගේ අපිව ගන්න. කෙල්ලෝ ටික ගැන හායි කියන්න. හායි නෙමෙයි කෙල්ලෝ ටිකට මං ආසයි කෙල්ලෝ ටික. බඩුද කොහෙද? හායි කියන්න, හායි නෑ, බඩු නෙමෙයි ලස්සන කෙල්ලෝ. හායි. කාරණේ කරන්නේ. ඔයාලා රැවටෙන්න එපා මේ උවන්තේ කනේ මේකක් තිබුණා කියලා මේ ඉයරින් එකක් තිබුණා කියලා ගේ කියලා. ඇත්ත වශයෙන්ම උවන්ත ගේ නෙමෙයි. We bring in the studio this morning one of the gay rights activists, Mr. Should I call you Mr? ගේ උන් දාන්නේ රයිට් සයිඩ් එක. ප්‍රේක්ෂකයන්ට පැහැදිලි කරන්න මචං. විස්තරේ. ඒක මට ඉංග්‍රීසි වලින් කියන්න බෑ මේ කට්ටියට තේරුණා නං. කොළු කාරයෝ කියලා කියන්නේ. මේ පබ් එක නියම. මොනවද? කොළු Blue Jaws. කාරයෝ කොළු කාරයෝ දාන්නේ දකුණු කනට. හරිද? Why are you gay? Straight වල මොනවද මං කියන්නේ සිංහල? ස්ට්‍රේට්. කෙලින් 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 මිනිස්සු දාන්නේ වම් කනට. You are gay. අන්තිමට අල්ලන්න අල්ලන්න. අන්තිමට අල්ලන්න. කවුරු හරි එකෙක් දකුණු කනට දාන් ඉන්නවා නම් කරාඹුවක් ඌ කොළු මම දැක්ක කවුරු හරි පොපි වල මේ ටියුෂන් සර් කෙනෙක් දාන් ඉන්න දකුණු කනට. මට ඔය උඹ කිව්ව සීන් එකේ දා මතක් වුණා. මේ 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 පබ් එක නියමයි. එහෙම යමුද? බ්ලූ ජර්සි එක. යමුද? යමුද? යමුද මොකද කරන්නේ? අර බලන්න. මේ පැත්ත කෙලින්ම මචං කලර්ෆුල් ලෝකයක්. ඒ මේ ලයිට් දාලා දෙන්නේ එහෙමද? ඕක ඔබපන්. ඕක ඔබ. ඒ මේ ලයින් එහෙම හරි යා යා. කෑ ගහනවා. පුත්තෝ. හරි ස්ට්‍රෙස් හොකනවා මෝ දුවනවා. තඩිය ඔක ඔක බහින්නේ නෑ කොච්චර තිබ්බත්. දැන් අපි එන්ටර් වෙන්න යන්නේ දිව්‍ය ලෝකෙට. ඒ කො දිව්‍ය ලෝකේ? ලස්සන බලන්න. කො විනෝද ඉන්න ලස්සනට. ලස්සනට අල්ලගෙන යන්න. ආ ලස්සන කෙල්ලකුත් තියෙනවා. හරිද? එල්ලෙනවද? ආ මෝරු මෝරු. ආ වෙන වෙන හොඳේ. ඒ ලස්සනයි නේ. ලස්සනයි නේ. මේ තමයි සිංගප්පූර් රිවර් කියන්නේ මේකට. මේක විතර තියෙන ගඟට. මේ කැම් එක බලාගෙන වතුරේ කොච්චරයි තියෙන්නේ බං. මේ ඉන්නවා මේක බලාගෙන 100 කෙනෙක් මං පෙන්නන්නම්. කො 100. අන්න අර බෝට්ටුවක් කරා බෝට්ටුවක් බෝට්ටුවක් බෝට්ටුවක්. ඔය මේ මොකද්ද ඕකට නමක් කියන්නේ? ඕක තියෙන හොටෙල් එකක් ඒක. මේක මේ හොටෙල් එකක්ද? රෙස්ටොරන්ට් එකක් තියෙන ඕකේ ආ, අපිට මේ මෙන්න මූ වැටිලා. ඩයිනින් කරන්න. අර වැටිලා පොඩි එකෙක්. අම්මට උකන්න කන කන්නලු පලංකෝ. මේ මේ මේකේ වතුරේ ගැඹුර අනම්මනම් බලන 100 ඉන්නේ නෝ ඕක වෙන්න. ඔව් 100 බලමු අපි. ඒ 100 තමයි මේ ජලය දූෂණය වෙලාද නැද්ද කියලා බලන්න. ජලය නෙමෙයි ඉන්න ඩයලොග්. අර ඉන්න 100 දැක්කද? මං උත්තක් කරනවා. අරු 100 බං. කැම් එක රත්තරන්. කියන්න පුළුවන් උඹේ මාවේ කම. අර මොකද වෙන්නේ ඉතින්? ලස්සනයි නේද? වා. මචං සයිඩ් වෙනවා. මමද සයිඩ් වෙන්න ඕනේ. මං පාරයන් බස් වලට බය නෑ මචං, බය එකම ජාතිය සයිකල්. මොකද මොටර් සයිකල් වලට බයයි? ඔව්. ඇයි ඒ බය? කිසි චාරයක් නෑ නේ වාහන පදිනවා. එහෙම නෑ මොටර් සයිකල්. 的船，对不对？ මෙන් බෙල් කරනවා. ඒ පම්ලි. වා. ලස්සන. ආ පූල් ගහන්න තැන් තියෙනවා. බර්ත්ඩේ එකකුත් තියෙනවා කාගේද? අපිට කේක් කෑල්ලක් කන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. ඒ කේක් කෑල්ලක් කන්න පුළුවන් වෙයිද දන්නේ නෑ නේ. පුළුවන් කේක් කන්න. මනේෂා අනේ හුත්තිය කන්න. අනේ හුත්තෝ නැත්තම් තනි පාර හදනවා. ඔව් ජී. උඹලා ටේප් කරගනින් බං අවුලක් නෑ. උඹලා ටේප් කරගනින්. ලක් තියෙනවා බැදපන් ලක් ගාලා. තව පදිනවා. ගනි ඕක ඇරයි යමන් ගෙදර. එහාන් මේවට පලංචි ගැහුවේ කොහොමද දන්නේ නෑ නේ. යා මේකේ Good question. Basement එක කොච්චර බලහරවද දන්නේ නෑ නේ. That was a good question, right? It was a good. It was a good. අනේ UAB කියන්නේ DBS නෙවෙයි බෑන්ක් එක. වෙන කැට්ෆිෂ් නෑ ඒක අම්මට කැට්ෆිෂ් කෙනෙක්. ඔය හැපි අවර් එක මොකද්ද? ඔය කියන්නේ මං හිතන්නේ හැපි එන්ඩින් එකත් එක්ක දෙන්නේ. අර සීරියස් ආ මොකද්ද? දන්නේ නෑ සිරාට ඒක. මං හිතන්නේ මේ ගාන අඩු ඇතිනේ. පැයක්ද තියෙන්නේ? එහෙම ආ අවර් එකක් නෑ මං හිතන්නේ. හැපි අවර් කියලා නම දාලා තියෙන උත්තරද? අනේ හොඳ මිස්සු අහලා බලමුද? එන්න පුකක් තියෙනවා පුකක්. අනේ කුරුල්ලගේ ඔව් නේ බං. ඉතින් හරි නේ අපි කුරුල්ලා පයිය නෑනේ බං. පයියක් නෑ. 62 නෑනේ. ඒ මෝ ජිම් ගියපු කුරුල්ලෙක්. ජිම් ගියපු කුරුල්ලෙක්නේ. පොඩි බිල්ඩින්. ඒ කෝ බං අර බිල්ඩින් එකේ ලයිට් දාලා නෑනේ වෙනද දානවනේ මේක. ආ මේකේද දාන්නේ? ඔව්. අපි එන නිසා දාන්නේ නෑ. ඒක තමයි කැරි වැඩේ. ලක්ෂණයි නේ මේ හරිය. ලක්ෂණයි ලම්සනයි ලම්සනයි. ලස්සන තැනක්. ඒ කෝ බං මෙතෙන්ට මරීනා බේ එක පේනව නේද? ඇයි අර කෲස් එක මේ? කෝ? කෲස් එක නෙවෙයි මරීනා බේ එක මං මෙතෙන්ට පේනවා. මරීනා බේ වල නේ ක්‍රූස් ෂිප් එක තියෙන්නේ. එහෙමද? මට මතක නෑ. එයා අර එහෙන් එද්දි අපි දැක්කනේ. අර අපේ තර්ඩ් ෆ්ලෝර් එකේ ඉඳන් බලද්දි මට පේනවනේ බං ක්‍රූස් ෂිප් එක. ඒ අර බිල්ඩින් එක මං හිතන්නේ පාස් කරන්න ඕන බං. මං හිතන්නේ අපිට ඔය බිල්ඩින් එක කරා වැහිලා තියෙන්නේ. අපි එනකොට දැක්කේ බං අතන තියෙනවා. කියන් සින්දුව. කැමති එක කියන්න. කියපන් කියපන්. පටන් ගනි. ඔව් 1 2 3. Let's go. ඒ සින්දුව මතක් නෑ. හරි මොකක් හරි කියන්න. අම්මට උඩ ඇහෙනව නේ සවුන්ඩ්. ඇහෙනවා ඔව් ඒක. සින්දුවක් කියන්නේ නෝ. වාව්. අපිට පේන විදිහ තමයි ලස්සන පරිසරයක්. ඈතින් දිස්සනවා. අන්න ගොත් එක්ක ආවා. ගෝන් කැරියෙක් ආවා ඈතින්. ගෝන් කැරියෙක්. සින්දුවක් කියන්න බෑ. සින්දුවක් මට මතක් කරපන් මට ලිරික්ස් මතක නෑ මේ මොකක් හරි සින්දුව මතක් කරපන්. ඔව්. සින්දුව? නෑ වෙන මයික් එක. අයියෝ. මේකේ නේ නැත්තම් ඇහෙන්නේ කොහොමද නේද? මේ කියන් සින්දුව. සඳ කිඳුරයි සඳ කිඳුරි ඇඳ උඩ සෙල්ලම් කරනවා සඳ කිඳුරා සඳ කිඳුරිගේ බනිස් ගෙඩිය අත ගානවා සඳ කිඳුරි සඳ කිඳුරාගේ කෙසෙල් ගෙඩිය ලෙලි ගානවා මේක දැකපු බ්‍රහ්ම දන්ත කඩිගුලකට ටොප දානවා උඩ මළුවේ දේවදත්ත වැලි ගම අංකට කපන. ඒ වෙලාවේ අපිට අර මේ මොනවා හරි ගන්නවා. කීයට මං ගියද වෙලා එනවා. දැන් ඊයේ බියර් එක බීලා උඹ ජේ තමා මම සුර පපා මගේ ටීම් එකේ අය තමා බං වෙද පපා බොලේ නෑ අරිෂ්ටේ උගේ ඇතේ පැක් වල කංසා ඒවා කාලා චිටි වගේ මැහි රස දිව ගැවේ උඹ ජිම් පපා මම සුර පපා මගේ ටීම් එකේ අය තමා බං වෙද පපා බොලේ නෑ අරිෂ්ටේ උගේ ඇතේ පැක් වල කංසා ඒවා කාලා චිටි වගේ මැහි රස දිව ගැවේ උඹ ජිම් පපා මම සුර පපා මගේ ටීම් එකේ අය තමා බං වෙද පපා බොලේ නෑ අරිෂ්ටේ උගේ ඇතේ පැක් වල කංසා ඒවා කාලා චිටි වගේ මැහි රස දිව ගැවේ. චිප්ස් නැද්ද බං? ඒක ඇති ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බලමු කියන්නේ. පල්ලෙහාට යන්න. ගෙන්න ගන්න බැරිද මේ දැන්? ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ගෙන්න ගන්නවා නම් ඔතන තියෙන කන්න ගෙන්න ගන්න වෙන්නේ. ඒක ඉතින් මේ තියෙන චිප්ස්. ඉතින් ඕක ගෙන්න බං චිකන් වින්ග්ස් තුක් තියෙනවා. අර පොත්තාල නෑ මෙන්න මේක මොකක් හරි ගමු. මේ මේක ගන්නේ. Popcorn chicken. I don't have money, bro. Why the fuck you lying? Why you always lying? Oh my God. We got some popcorn chicken. Wow. එය මදිද? මේ ටෝනර් තියෙන්නේ. මෙහෙ ටෝනර් යූස් කරන්න මචං කුණු අදින්න. මං ටෝනර් Up your days, if agree with your heart. You're on YouTube now. Yo. What's up? Bye, see you, bro. Peace out. Bye. See you. බෙල්ට් එක දාගෙන යකෝ. අපි දාගන්න ඕනද දන්නේ නෑ නෑ අපි දාන්න ඕනේ. මට මේ ලුක් එක හොයාගන්න බැහැ. අම්මට උඩු වා අන්න ඒක කැරිය ආතල් බං. ඒක නේ. ඒ අඩෝ අර CHR එක බලපන්කෝ. ලස්සනයි නේ. ඈ මොකද්ද? ඇස් වහ කියලා දෙයක් නෑ. ඇස් වහ කියලා දෙයක් නෑ. එතකොට එහෙම සීන් එකක් නෑ මිනිස්සෙක්ගේ කටක් කැරිය බලයට එහෙම පුළුවන්. ආ ආ. කියන්නේ අපිට මොකුත් වෙන්නේ නැද්ද? බය වෙන්න ඕන. ඔය ලයිට් බලනවා ලයිට් ලයිට්. ඌ දැන් මේ ඇස් වහක් ගැන කියලා එකපාරට ලයිට් බලපල්ලු.